සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මගේ YouTube channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා වීඩියෝ එක බලන්න එකතු වෙන්න. මම අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ඔයාලගේ ෆෝන් එකෙන්ම ඔයාලගේ YouTube channel එකට, TikTok channel එකට, ඔයාලගේ business එකට සුපිරි intro එකක් නැත්නම් loading screen එකක් හදාගන්න සුපිරි ක්‍රමයක්. ඉතින් මේ වෙබ්සයිට් එකට ඔයාලා මම description එකේ දාලා තියෙන link එක click කරලා හරි Google එකේ render forest කියලා search කරලා හරි මේ වෙබ්සයිට් එකට ඔයාලට එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේකට sign up වෙන්න ඕනේ. ඔයාලා ඒ කියන්නේ ඔයාලා මේකේ account එකක් create කරගන්න ඕනේ. ඔයාලා මේකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මම මෙතන account එකක් create කරගෙන තියෙන්නේ. මේ අදිශ් ඉඳුරන් කියලා පෙන්නන්නේ මගේ account එක. ඉතින් ඔයාලා මේ තියෙන create කියලා ඔයාලා account එක create කරගත්තට පස්සේ මේ create කියලා දෙන උඩ click කරගන්න. ඊට පස්සේ මේ තියෙන videos කියලා මේ videos කියන උඩ click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ගණනාවක් load වෙනවා. ඉතින් අපි අද intro ගන්න ඔයාලට හදන්න යන්නේ. ඉතින් ඔයාලා මේ intro කියන උඩ click කරගන්න ඕනේ. මම intro කියන උඩ click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙහෙම load වෙනවා. ඕන්න ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ ලස්සන intros තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඔයාලා ලස්සන intros හදා ගන්න පුළුවන්. මම චුට්ටක් උඩට ස්වීප් කරනවා. ඔයාලා බලා ගන්න පුළුවන් වෙන මේ කහ පාට ඔටුන්නක් වගේ ඒවා ප්‍රීමියම් එකට විතරයි ඒවා හදන්න පුළුවන්. ඔයාලට මේ 4K වගේ තියෙන ඒවා වෙන ඒවා ක්ලික් කරලා ඔයාලට කැමති එකක් හදාගත්ත හැකියි. ඉතින් මම මේ මෙතන තියෙන මේ clean line style logo කියන එක මම ක්ලික් කරගන්නවා. හරි යාළුවනි. ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මෙහෙම load වෙනවා. load වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන create now කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මම මේ create now කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි යාළුවනි. ඒ create now කියන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මෙහෙම load වෙනවා. load වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට තමයි ඒ ඉන්ටර්ෆේස් එක වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ පැත්තෙන් පෙන්නනවා මොකද්ද ස්ටයිල් එක ඕනේ කියලා. ඒ කියන්නේ මේ white background එකයි black background එකයි ඔයාලට පේනවා. ඉතින් මම මෙතන black background එක දාගන්නවා. ඊට පස්සේ your logo here කියලා තියෙන්නේ. මෙන්න මේ තියෙන්නේ. අන්න ඒක උඩ මම ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම කලින් use කරපු මෙන්න මේක ක්ලික් කරගන්න යන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ ඊතලේ වගේ තියෙන එක ඔයාලට මේකට logo upload කරගත්තයි. නැත්නම් ඔයාලා කලින් upload කරපු මේ file එක වගේ තියෙන එකෙන් ගත්ත හැකි. මම මේ recent tutorial කියලා තියෙන එකේ මේ hydrogram කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් තාම මුකුත් වෙනස් කරන්න යන්නේ නැහැ. ඔයාලට මේක මම පෙන්නන හදන්න ඉඳ මේ මෙතන background එක දාගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලා මෙන්න මේ play කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා මේ rendering කියලා මේ පොඩි මේකක් යනවා. ඉතින් ඒක ඔයාලා 100ට පිරුණාට පස්සේ ඔයාලගේ වීඩියෝ එක මෙතන මේ export කරගන්න පුළුවන්. ඔයාලා මේ බලා ගන්න බලන font වෙනස් කරන්න පුළුවන්. හැබැයි ඒක නම් premium වලට විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. text to speech කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලගේ channel එකේ ඔයාලගේ brand එකේ මේ මොකක් හරි නම ඔයාලට කියව ගන්න ඕන නම් එතන text to speech කියන එක ඔයාලා click කරගන්න ඕනේ. ඔන්න බලා ගන්න පුළුවන් යාළුවනේ ඔන්න rendering කියන එක වෙනවා. ඉතින් මේක ටික වෙලාවක් ගියාට පස්සේ 100 rendering කියලා එනවා. ඊට පස්සේ ඔයාලගේ මේ intro එක export කරගන්න පුළුවන්. ඉතින් මේක මම දැන් export කරන්න යන්නේ. ඉතින් මම මේක ඔයාලගේ gallery එකට save කරගන්නේ කොහොමද කියලා දැන් මම පෙන්නන්නම්. ඉතින් ඔයාලා ඒකට මෙන්න මේ profile icon එක උඩ click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ තියෙන videos කියන උඩ යන්න ඕනේ. ඉතින් මම ඒක click කරගත්තා. ඊට පස්සේ මෙන්න මෙහෙම load වෙනවා. load වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ මෙතන පෙන්නන්නේ ඔයාලා කරපු project විතරයි. ඒ කියන්නේ ඔයාලා කලින් කරලා මේව කරාද project විතරයි. මෙන්න මේ තියෙන යාළුවෙන් download කියලා ගන්න. මෙන්න මේ download කියන එක එවුවට පස්සේ ඔයාලා මේක download කරගන්න පුළුවන් ඔයාලගේ gallery එකටම. ඉතින් මම මේ කලින් එහෙම එකක් මෙන්න මේව කරගත්තා. මම ඒක download කරගන්නවා. යාළුවනේ ඔන්න මම දැන් දෙකම download කරලා දැන් ඔයාලට මම play කරලා පෙන්නන්නම් යාළුවනේ. ඉතින් ඔන්න දැන් මම මේක දැන් play කරනවා. මම download කරගත්ත එක. දැක්කනේ යාළුවනේ. ඉතින් ලස්සන විදිහට
ඔයාලට මේක සමහර විට සද්ද ඇහෙන්නේ නැතුව ඇති. මම මේක සවුන්ඩ් ඕෆ් කරලා තියෙන්නේ. මේක ලස්සන සවුන්ඩ් එකකුත් එක්ක ඔයාලට කොපිරයිට් නැති සවුන්ඩ් එකක් එනවා. ඉතින් මෙන්න මේක නම් මාරම සුපිරි වෙබ්සයිට් එකක් තමයි. ඔයාලගේ ඉන්ට්‍රෝස් ඒ වගේ දේවල් හදාගන්න. ඉතින් ඔයාලා දැක්කනේ ඒක මාර ලස්සනයි කියලා. ඉතින් මම අනිත් එකත් පෙන්නන්නම් ඔයාලට. ඔන්න යාළුවනේ අනිත් එක. දැක්කනේ යාළුවනේ. ඉතින් ඒ වගේ සුපිරිම ඉන්ට්‍රෝ එකක් හදාගන්න. ඉතින් මේ රෙන්ඩර් ෆොරස්ට් කියන වෙබ්සයිට් එක තමයි සුපිරිම එක. ඔයාලා මේක try කරලා බලන්න අනිවාර්යෙන්ම. මේ සුපිරි වෙබ්සයිට් එක තමයි. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්න. ඕගොල්ලෝ තව අලුත් වීඩියෝ එකක් හම්බෙමු. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පහලින් comment කරන්න. ඉතින් මම අදට ගිහිල්ලා එන්නම්. ඕගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්.